ආයුබෝවන් මගේ YouTube channel එකට ඔයාලා හැමදෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඔබ හැමදෙනාටම සුබ දවසක්. අද මම මේ කරන පාඩම තමයි ඉස්සෙල්ලා මේක මම මේ ලෑන්ඩ්ස්කේප් භූමි දර්ශන චිත්‍රයක් අඳින්නේ. මේකෙදි මම හවස් කාලෙක අහසක් තමයි දාන්න බලාපොරොත්තු වෙන්නේ. ඒ වගේම මම මේක ඉස්සෙල්ලා වෙනදා මං ඔයාලා දැකලා ඇති මං අඳින්නේ පැන්සලෙන්. අද එහෙම අඳින්නේ නෑ. අද මං අඳින්නේ මේ පෑනෙන් ඉස්සෙල්ලාම. පෑනෙන් ඇඳලා ලකුණු කරගෙන ඊට පස්සේ වෝටර් කලර්ස් දානවා. ඊට පස්සේ වෝටර් කලර්ස් දාලා නැවත පෑනෙන් ත්‍රිමාන ලකුණු කරනවා. ඒක තමයි මම මේකෙන් විශේෂත්වය ඒක තමයි. ඊළඟට මම මේකෙදි තව දෙයක් කරනවා. මේ චිත්‍රය කොලේ පුරාම අඳින්නේ නැහැ. කොලේ ඒ ගන්න තලය මැදට වෙන්න ඇඳලා වටේට සුදු පාට ටුක්ටක් ඉතුරු කරනවා. ඒ කියන්නේ මේක කොටසක් වගේ ඉතින්ද ඒවල දැකලා ඇති ඔය ෆොටෝ එහෙම තියෙනකොට මැදට වෙන්න තියෙන්නේ. සමහර ඒවා මේ වටේට සුදු පාටට තියෙනවා නිකන් කොටසක් වෙන්න සෙන්ටර් වෙලා වගේ තියෙනවා. අන්න ඒ වගේ විතලා තමයි යන්නේ. ඈතට යන පාරක් ඒ වැවක් අයිනේ ලොකු ගහක් ඒ ටික ලස්සනට දාලා හවස් කාලෙක වැවක් අයිනේ හවස් කාලයක තමයි. ඔයාලා මේක මම අහසේ රත් පැහැගෙනිච්ච අහසක්. ඒ අහස තමයි අර වතුරට වැටෙන්නේ. බොහෝ වෙලාවට අහසේ පාට තමයි අපි ඔය වතුර දියට වැටෙන්නේ. අහසේ තියෙන පාට තමයි ෂැඩෝ එක තමයි. ඒ විදිහට මම දාන්නේ බලා ගන්න මේක දානකොට පාට දානකොට කොහොමද කරන්නේ කියලා ඉස්සෙල්ලා පෑනින් ඇඳගෙන ලකුණු කරලා ඊට පස්සේ වෝටර් කලර්ස් දාලා නැවත පෑනින් මතු කරනවා. ඒක තමයි මේකේ ක්‍රමය. එක ක්‍රම වලට ඇත්තටම මේ චිත්‍ර අඳින්න පුළුවන්. මම ඔයාලට එක ක්‍රම තමයි හඳුන්වා දෙන්නේ. ඒ වගේම මම නැවත අර විභාගයට අවශ්‍ය කරන චිත්‍ර ටිකකුත් කරනවා. මේවත් හොඳයි විනෝදෙට එහෙම අඳින්න හොඳ චිත්‍ර. මේවත් විනෝදෙට වගේම ඔයාලට මේ චිත්‍ර ටිකක් විශේෂයෙන් අඳින අයට හොඳ වැදගත් පාඩම් ටිකක් මේවා බලලා මේක ඔයාලත් අඳින්න ඇඳලා සතුටු වෙන්න. ඒ වගේම සතුට කියන එක ගන්න බෑනේ සල්ලි වලට. ඒක මේ වගේ දෙයකින්ම තමයි ගන්නෙ. සමහර අයට මේවා ඇඳිල්ලෙන් බැලිල්ලෙන්ම සතුටු වෙනවා. ඒ අය බලලා සතුටු වෙන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න. ඔයාලගේ මොනවා හරි අදහස් තියෙනවා නම් මට ඒවත් කියලා එවන්න. දැන් වීඩියෝ එක දිගටම නරඹලා අවසාන වෙනකම් නරඹන්න. එතකොට ඔයාලට මේකේ මොනවද වෙන්නේ කියලා අවබෝධ කරගන්න පුළුවන් වෙයි. ඔබ හැම දිනාටම බොහොම ස්තුතියි.